ආයිබෝවන් අපේ රස YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම කෙසෙල් මූ මැල්ලුමක් පිළියෙල කරන්න යන්නේ. ඉතින් කෙසෙල් ගහේ හටගන්නා කෙසෙල් මල තමයි දීර්ඝකාලීනව කෙසෙල් කන කෙලවර කෙසෙල් මුව විදිහට ඉතුරු වෙන්නේ. ඉතින් මේ කෙසෙල් මුව ආහාරයට ගත්තම අපිට ශරීරයේ විවිධ රෝගාබාධ වලින් මිදෙන්න පුළුවන්. ඒක පැරණි ආයුර්වේද ක්‍රමයන්ට වගේම නූතන තාක්ෂණයත් ඔප්පු වී හමාරයි. දියවැඩියා රෝගීන්ට ගුණදායකයි. ඒ වගේම අධික රුධිර පීඩනය පාලනය කරන මේ කෙසෙල් මුව මේ විදිහට දෙකට පළලා මේක කුඩා කෑලි වලට කපා ගන්නවා. දැන් පේනවා ඇති මේ කෙසෙල් මුවේ ලපටි ගතිය විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. ඊළඟට මේක මැල්ලුම් හින්දා ඉතා කුඩා ප්‍රමාණයට ලියා ගන්න තමයි මම ලෑස්ති වෙන්නේ. මේක රේණු වගේ පැටලෙන හින්දා මේ අතරත් පළලා හීනියට මේ විදිහට ලියා ගන්නවා. ඉතින් කෙසෙල් මූ කපන්න කලින් ඔයාලා දෙහි ඇඹුල් ස්වල්පයක් හෝ පොල් තෙල් ස්වල්පයක් අතේ ගා ගන්නවා නම් ඔයාලගේ නියපොතු වල කහට බැඳෙන එක නවත්වා ගන්න පුළුවන්. ඉතින් ගොඩාක් ගෘහණියෝ මැලි වෙලා ඉන්නවා කෙසෙල් මූ කපන්න. කෙසෙල් මූ වලින් හදන කෑම වර්ග ගෙවසේ හදන්න. මොකද අතේ කහට ගෑවෙන නිසා. ඉතින් මේ උපක්‍රම දෙක භාවිතා කරනවා නම් ඔයාලට කහට ගෑවෙන එක නවත්ත ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට එක මලවන්න එපා. ඒතකොට කළු වෙනවා. ඒ වගේම රසත් නැහැ. ඉතින් මැටි භාජනයකට මේ විදිහට හොඳට මිරිකලා වතුර කොහොම අයින් කරලා දාගත්තා. ඉවරයි. දැන් අපි බලමු කෙසෙල් මූ එක විනාඩි 2ක් 3ක් වගේ මම තැම්බෙන්න තිබ්බා. තැම්බෙන්න තියලා මේක අනිත් පැත්තේ පෙරලා මෙන්න මේ විදිහට තමයි තම්බ ගන්න. දැන් මම ඉස්සෙල්ලා වතුර දැම්මේ නැති වුණාට බලන්න මේකේ අඩියේ අර අපි හොදපු ඉතුරු වෙච්ච වතුර ටික එකතු වෙලා තියෙනවා. ඉතින් මේක මේ විදිහට පෙරලා තම්බ ගත්තාම හොඳටම ප්‍රමාණවත්. ආයෙ වතුර අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මදකින්නේ මේක පැත්ත පෙරලන ගමන් මේක තැම්බෙන්න හරිනවා විනාඩි 5ක් තැම්බුනහම ඇති. මොකද කෙසෙල් මූ